K7 Eats. පාන් පිටි ග්‍රෑම් 250යි නීට් කර ගැනීමට පාන් පිටි 50ක් පමණ පිටිකිරි තේ හැඳි 2යි ඊස්ට් තේ හැඳි 1යි සීනි තේ හැඳි 2යි ඔලිව් ඔයිල් මේස හැඳි 1යි. තව අමතර ඔලිව් ඔයිල් මේස හැඳි භාගයක් පමණ අපිට අවශ්‍ය වෙනවා. ලුණු. දැන් අපි මද උණුසුම් වතුර අරගෙන ඊස්ට් එකට මේස හැඳි 1ක් පමණ දාලා සීනි තේ හැන්දක් වගේ දාලා හොඳින් කලවම් කරලා විනාඩි 5ක් පමණ වහලා තියාගන්න. ලුණු තේ හැඳි භාගයයි ඉතුරු සීනි තේ හැඳි එකයි පිටිකිරි තේ හැඳි දෙකයි ඔලිව් ඔයිල් මේස හැඳි එකයි ඊස්ට් ටික හොඳින් පිපුණාට පස්සේ මේකට දාලා තේ නොයැනෙන පදමට අනා ගන්නවා. ටිකක් තෙත ගතිය වගේ තියෙන මේ මද උණුසුම් වතුර මම දාන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ යන්තම් තෙත ගතිය තියෙන විදිහට තමයි යන්තම් අතේ ඇලෙන ගතියට කරගෙන මේක බෝඩ් එකට දාලා පිටි චුට්ටක් බෝඩ් එකට දාලා මේක නීට් කරගන්න. අපි පිටි ටිකක් දාගෙන මේක නීට් කරන හැටි බලන්න. මෙන්න මේ විදිහට අල්ලෙන් නීට් කරගන්න. මේ ආකාරයට විනාඩි 10ක් පමණ හොඳින් නීට් කරගන්න. නීට් කරගත්තට පස්සේ මේක හොඳට බෝලයක් විදිහට මෙහෙම ගුලියක් වගේ හදාගන්න. ඔලිව් ඔයිල් ටිකක් අරගෙන වාජනී ටිකක් දාන්න. මේ ආකාරයට පිටි ගුලියේ ඔලිව් ඔයිල් ටිකක් දාලා විනාඩි 45ක් පැයක් පමණ මේක දෙගුණයක් වෙනකම් තෙත කිචන් ටවල් එකකින් වහලා තියාගන්න. අපි දැන් විනාඩි 45ක් පමණ තෙත කිචන් ටවල් එකකින් වහලා තිබ්බ ඩෝ එක අරගෙන බලන්න මේක 3 ගුණයක් විතර පිපිලා තියෙනවා. මේක අරගෙන අපි මේකේ වාතය අයින් කරනවා. මේ විදිහට වාතය අයින් කරගන්න. දැන් මේක අපිට සමාන කොටස් 8කට කපා ගන්න පුළුවන්. දැන් මේකෙන් මිනි පිට්සා 8ක් හදන්නයි හදන්නේ. ගත්තා. මෙහෙම රවුමට හදා. දැන් අපි බේකින් ට්‍රේ එකට ඔලිව් ඔයිල් පොඩ්ඩක් දාලා මේක ගාගන්න. දැන් අපි මේක එක බෝලයක් අරගෙන පැත්තට හරවලා ඇඟිලි වලින් වටේ ධාරයක් හිටින විදිහට මැද මේ විදිහට තොලි කරගෙන වටේ ධාරයක් තියෙන්න ඕනේ.
අපේ බේකින් ට්‍රේ එකට මේ වගේ 4ක් දාගන්න පුළුවන්. නැවතත් විනාඩි 5ක් 10ක් පමණ කිචන් ටවල් එකකින් වහලා තියාගන්න. ටොපින් එක සඳහා අපි අරන් තියෙනවා සොසේජස් තක්කාලි කොටුවට කපාගෙන, මාළු මිරිස් ඇට ඉවත් කරලා කොටුවට කපාගෙන, බීලුණු කොටුවට කපාගෙන අපි සෝස් එක අරන් තියෙනවා චිලි සෝස් එකට. මේකට අපි ඔරිගානෝ අවශ්‍ය නම් ඔරිගානෝ ටිකක් මික්ස් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට එහෙම නැතත් කමක් නැහැ. පිට්සා එකේ සුවඳ එන්න නම් ඔරිගානෝ ටිකක් දැම්මනම් හොඳයි. මේකට බිත්තර දෙකක් කඩා ගන්නවා. කරගන්න. එකත් අපි පැත්තකින් තියාගන්න. විනාඩි 10කට විතර පස්සේ කැරොට් එකේ මේ ආකාරයට දැන් අපි පළමුවෙන්ම කරන්නේ ඔරිගානෝත් එක්ක මික්ස් කරපු සෝස් ටික දාන්න. අපිට ග්‍රේට් කරගත්ත චීස් දාගන්න පුළුවන්. මේක මොසරෙල්ලා චීස් එක. අපි මේකට මාළු මිරිස් කොටු කපාගත් බීලුණු තක්කාලි දැන් ඕගොල්ලන්ට අවශ්‍ය නම් පමණක් මේ වගේ දාගන්න පුළුවන්. අවශ්‍ය නම් පමණක් යොදාගන්න. සොසේජස් තියාගන්න. මේ අතරතුර oven එක විනාඩි 10ක් සෙල්සියස් අංශක 225ට පමණ ප්‍රීහීට් කරලා තියාගන්න ඕනේ. දැන් අපි නැවතත් මොසරෙල්ලා චීස් ටිකක් දාගන්න ඕනෙකට. ඔයාලට ටොපින් එක මෙච්චරම අවශ්‍ය නැහැ. ටිකක් දාගන්න පුළුවන්. චිකන් වගේ දෙයක් අරගෙන තම්බලා ඔලියට කපාගෙන සොසේජස් වෙනුවට තියාගන්නත් පුළුවන්. ඔලිව් ඔයිල් ටිකක් අරගෙන ඔලිව් ඔයිල් මේ ධාරි වටේ ගා ගන්න. ධාරි වටේ විතරක් යන විදිහට ගන්න. K7 Eats.